වසර ගණනාවකින් මහමැතිමා දොටුවා. පුණ්‍ය කාලේ ඔයා හොඳ වැඩක් කරුවා මතකද? කුමක්ද? එහම උකුලේ තියානකට ඔයා අයි කියන්න රජයි. පවසන්න පවසන්න කුමක්ද කියලා? අයි ඔයා උදිකරේ මගේ. අනේ මට නම් මතක නැහැ. ඊට පස්සේ කටා ඔව් වෙල්ලම් විල තව තරමල් විල ආ අම්පාර හා පොළවලාය ආ මණකල ආ හා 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 හරි හරි එච්චර ඇතුලේ මෙවුව ගියන්න තියෙන්නේ ආ ඔළුපැලියාව අංක 1 ඔව් ඇස් බලන්න නල්ලතල් ඔව් ඇස් ෂොට් තව අංකසන් තුන නාත් හන්දි ආ හා කටා ඔව් වෙල්ලම් විල හරි හරි තරමල් විල ඔව් වඩාලකම් ඔව් හරි නාත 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 හරි මා දන්නවා මා දන්නවා අම්පාර් ආ ඔක්කද ඔන්නකල හා එතකොට උතුරු දිබ්බාගෙත කිට්ටු අහහ හොඳයි හොඳයි එහෙමනම් හෙට හිරු උදා වෙනවා සමගම වාගේ පියාරන්ගේ भारत देश से लक्ष्य संख्या कोटि संख्या जनता के सुध गुजारने की सदा आप गमन का मुनेद विश्वन तेरे करा महाशयाधिपति गमन करना I'm gonna make you mine.
Oh,
පාචාදිපති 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 මේ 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 කාන්තාවකගේ කටහඬක් ඇහෙනවා අපි මේ කොහෙද ඉන්නේ අපි ඌරකට සෝදාගෙන පොඩක් සුද්ධ පවිත්‍ර වෙමුකෝ සේනාධිපති මොකද කරන්නේ මම මේ මෝඩ සෝදනවා මොකද ඔබ කරන්නේ ජරාව නේද මේ මම මේ මෝඩකට සෝදා ගන්නවා ඔබ මොකද කරන්නේ ජරා කරන්න එපා මා සේනාධිපති ඔය වතුර ගලන්නේ මේ පැත්තෙන් ගලාගෙන එන්නේ ජරාව කරන්න එපා මේ මං මහසේනාධිපතියා කුමකට ඔබතුමා එක්ක ඉහෙලටද මූණ කඩ හොයාගන්න මමයි ඉතින් ඉතින් මම සිටින්නේ ජලය ගලා බසින පැත්තේ මම ඉතින් උඩ පැත්තේ ඔබ ජරාව සෝදන්නේ උඩ පැත්තේ උඩ පැත්තේ හොදා පල්ලහට යනවා ඉතින් ඒක හරිද එතකොට ඔබතුමාගේ පල්ලහ ඉන්නවා මම දැක්කේ නෑනේ හදිස්සියට කරපු දේවල් නෙවුවා ඉතින් දැන් මේ මූණ සෝදාගත්තද මූණ හොදා නමතක හා මම නම් මූණ සෝදාගත්තා අපි පොඩ්ඩක් ඈතට යමුද බලන්න එන්නකෝ මාසයන් පොතේ එන්නකෝ ලස්සන කාන්තාවක් කටහඬක් ඇහෙනවා ඉක්කොන්දලෙන් එන්න එන්න